ඔයාලා මේ දකින්නේ දෙහිවල සත්තු වත්ත ඇතුලේ සත්තු, ඒ කියන්නේ කූඩු වල දාලා නැති සත්තු ටිකක් මේ එළියේ ඉන්න විදිහ තමයි, මේ ස්වභාවය තමයි ඔයාලා දකින්නේ. මෙයාලා හැබැයි සත්තු වත්තේ ඉන්න සත්තු ටිකක් නෙමෙයි. මෙයාලා එළියේ ඉඳලා සත්තු වත්තට වෙලාවකට එන කට්ටියක්. ඉතින් මෙයාලා සත්තු වත්තට හැමදාම දවල් දෙක දෙකහමාර වෙද්දි මේ ස්ථානයට එනවා. ඒට හේතුව තමයි මෙයාලා විශ්වාස කරනවා මෙයාලට දවල් කෑම මෙතනින් හම්බෙනවා කියලා. ඉතින් මෙයාලට මේක පුරුද්දක් විදියට කරගෙන ගියපු නිසා මෙයාලා හැමදාම මේ වෙලාවට මෙතනට මේ කට්ටිය එනවා. ඉතින් යාළුවේ මෙයාලා ළඟින් යන හැම කෙනෙක්ගේම අතේ මොනවා හරි මෙයාලට කෑම ගෙන ගේනවා ඇති කියලා මෙයාලා විශ්වාස කරලා ඒ කෙනාට හිමීට හිමීට ළඟ ඔයාලට පේනවා ඇති මල් ළඟටත් හිමීට හිමීට ලං වෙනවා මං මෙයාලට කෑම ගෙනල්ලා ඇති කියලා හිතලා. හැබැයි නෑ කියලා දැනගත්තාම එයාලා ආපහු හැරිලා එයාලගේ තැනට යනවා. ඉතින් බලන් ඉඳලා බලන් ඉඳලා අවසානයේ මෙයාලගේ බලාපොරොත්තුව මෙයාලට සඵල වෙන්නයි යන්නේ. ඉතින් ඒ නිසා මෙයාලා හෙමින් හෙමින් ඒ තැනට බලන්නකෝ ලස්සනට ලං වෙන ආකාරය. ඉතින් මේක සත්තු වත්තේදී මේ දර්ශනය හැමෝටම බලා ගන්න බෑ. මේක අහම්බෙන් දැක්කොත් මිසක් අනිවාර්යෙන් සත්තු වත්තේ ගියොත් මේක බලන්න. ඒ වගේම තමයි Facebook page එක, YouTube channel එක subscribe කරන්න.